ඒවා හැමෝටම සිංහල භාෂාවෙන් PLC knowledge එක ලබා ගැනීම දෙවන ටියුටෝරියල් එක අපි ස්ටාර්ට් කරමු. හරි. එහෙනම් බලමු අපි මෙන්න මේ වගේ ප්‍රොබ්ලම් එකකට කොහොමද PLC ප්‍රෝග්‍රෑමින් කරන්නේ කියලා. හරි. අපි software එකෙන් ස්ටාර්ට් කරන්න කලින් මේ වගේ ටියුටෝරියල් දෙක තුනක් කරලා පොඩි knowledge එකක් ලබා ගත්තට පස්සේ අපි software එකෙන් මේ පිළිබඳව තවදුරටත් ස්ටඩි කරමු. හරි. එහෙනම් බලමු මොකද්ද මෙතන තියෙන්නේ කියලා. මෙතන මුලින්ම තියෙනවා ඉන්පුට් දෙකක් තියෙනවා S1 S2 කියලා. මෙන්න මේ දෙන්නගෙන් කියන්නේ S1 O S2 ඔන් වුණාම මෙන්න මේ අවුට්පුට් දෙකක් ඔන් වෙන්න තියෙනවා. මෙතන තියෙන O ඒ කියන්නේ S1 ඔන් වෙන්නත් පුළුවන් S2 ඔන් වෙන්නත් පුළුවන් දෙන්නගෙන් එකක් ඔන් වුණොත් අපේ අවුට්පුට් දෙකම ඔන් වෙන්න ඕනේ. එහෙනම් බලන්න අපි කොහොමද මේකට මෙතන බලන්න එහෙනම් මේ විදිහට මම දාලා තියෙන්නේ මගේ ඉන්පුට් දෙක දාලා තියෙන්නේ පැරලල්. මෙතන බලන්න අපි හිතමු S1 ඔන් වෙනවා. S1 ඔන් වුණා කියන්නේ ගන්න මෙතන තියෙන normally මොකක්ද? normally open එකක් තියෙනවා. එහෙනම් මෙයා හරහා අනිවාර්යයෙන්ම current flow එකක් යන්නේ මේක press වෙන්න ඕනේ. එහෙනම් මේ S1 කියන එක press කරපු ගමන් මෙයා on වෙනවා. on වුණොත් එහෙම මෙතනින් යන්න පුළුවන් flow එක කිසි ප්‍රශ්නයක් නැහැ. මෙතනින් යනවා. මෙතනටත් යන්න පුළුවන්. මෙතනටත් යන්න පුළුවන්. මම මේ PLC ප්‍රෝග්‍රෑමින් වලට අදාළ රූල් ටිකක් කරලා තියෙනවා මගේ පළවෙනි වීඩියෝ එකේ. පොඩ්ඩක් ඒක මේ බැලුවොත් එහෙම මේ පිළිබඳ මේ knowledge එකක් ලබා ගන්න පුළුවන් කොහොමද මේ ඉන්පුට් ඇඩ් කරන්නේ අවුට්පුට් ඇඩ් කරන්නේ මොනවද මේකේ තියෙන රූල්ස් කියලා. ඒ නිසා ඒ පිළිබඳ දැනුමක් නැති කෙනෙක් නම් මුලින්ම ඒ ටියුටෝරියල් එකයි මගේ ටියුටෝරියල් එකක් තියෙනවා පළවෙනි ටියුටෝරියල් එක විදිහට ඊට අමතරව මගේ ඉන්ට්‍රොඩක්ෂන් එකක් තියෙනවා. මේ දෙකක් පොඩ්ඩක් බලලා આવොත් හොඳයි. එහෙම නැතුව සාමාන්‍ය knowledge එකක් තියෙන කෙනෙක්ට නම් ප්‍රශ්නයක් නැහැ. මෙතන නංගත් ස්ටාර්ට් කරගන්න පුළුවන්. හරි. එහෙනම් බලන්න දැන්. එතකොට S2 on කරමු. S2 on කරොත් මොකද වෙන්නේ? ප්‍රශ්නයක් නැහැ. මෙතනින් power supply එක යනවා. මෙයා on එකේ තිබ්බත් off එකේ තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. මෙතනින් ගියා, මෙතනට ගියා, මෙතනටත් ගියා. එහෙනම් output එක on වෙනවා. එහෙනම් මගේ පළවෙනි step එක okay නේද? හරි. එහෙනම් අපි යමු දෙවෙනි එකට. දෙවෙනි එකේ මොකද්ද කියන්නේ? දෙවෙනි එකේ කියන්නේ S3 and S4 කියන මෙන්න මේ switch දෙකම on වුණ ගමන් මෙන්න මේ දෙක on වෙන්න ඕනේ. මෙයාව off වෙන්නත් ඕනේ. හරි බලන්න. මෙයා press කරපු ගමන් මොකද වෙන්නේ? S3 press කරපු ගමන් මෙයා හරහා current flow එකක් යනවා. S4 off නම් යන්න බෑ. එහෙනම් මෙයාත් press කරොත් විතරයි on වෙන්නේ. එතකොට ඔන්න දෙන්නම press කරපු ගමන් flow එක ගියා ප්‍රශ්නයක් නැහැ. මෙතනටත් ගියා. හරි. ඒත් එක්කම කියනවා මෙන්න මේ L1 කියනක off වෙන්න ඕනේ කියලා. L1 off වෙන්න නම් මොකද්ද කරන්න ඕනේ? මෙන්න මේ L1 ට යන supply එක break කරන්න. අපිට කරන්න අපි සාමාන්‍යයෙන් ඕන වෙලාවක අපි කරන්න ඕනේ ඒකනේ. අපි switch එකකින් light එකක් off කරන්න ඕන නම් මොකද කරන්න ඕනේ? යාට ප්‍රැක්ටිකලි ගත්තොත් එහෙම එයා ඒ switch එකෙන් අපේ output එකට තියෙන power supply එක break කරන්න. ඒකම තමයි මෙතනක් තියෙන්නේ. හරි. එහෙනම් බලන්න දැන් මේ යන path එක තමයි මෙතනින් යන්නේ. අපි මෙතනට දැම්මොත් මොකද? මෙතනින් break කරොත් එහෙම මෙතනින් එහාට supply එකක් යන්නේ නැහැ. ඒ කියන්නේ මෙතනට යන්නේ නැහැ, මෙතනට යන්නේ නැහැ. එහෙම වුණොත් මොකද වෙන්නේ? L1 උත් off වෙනවා, L2 උත් off වෙනවා. අපිට කියන්නේ මොකද්ද? L1 විතරක් off කරන්න කියලා. එහෙනම් මෙන්න මේ දෙන්න on කරද්දි තමයි මෙන්න මෙයා break වෙන්න ඕනේ. ඒ කියන්නේ එක්කෙනෙක් එහෙනම් බලන්න කොහොමද දාන්නේ. ඒක parallel දාන්නේ. මේ මොකද්ද? මේක සාමාන්‍යයෙන් මෙතන තියෙන normally close එක. normally close switch එකක් කියන්නේ මෙයා normal අවස්ථාවේදී මෙයාගේ path එක okay. ඒ කියන්නේ මෙයා press කරොත් විතරයි break වෙන්නේ. දැන් බලන්න S1 on කරොත් මොකද වෙන්නේ? මෙතනින් එන power supply එක මෙතනින් ගිය හැටි ප්‍රශ්නයක් නැහැ. L1 on එකේ. මේ එක්කෙනෙක් press කරනවා. ඒ කියන්නේ S3 on කරනවා. S3 on කරොත් මොකද වෙන්නේ? මෙතනින් හරි එන supply එක මෙහෙම යනවා. S4 හරහා යන්න පුළුවන්. S4 හරහා යන්න පුළුවන්. S4 on වුණොත් මොකද වෙන්නේ? මෙතනින් එන supply එක මෙහෙම ගියා L2 on වෙනවා. L2 on වෙනවා. මෙතනින් එහාට යන්න බෑ. එහෙනම් අපේ මේ ස්ටෙප් එක හරියන්නේ. හරි. එහෙනම් අපි බලමු ඊළඟට යන්න කොහොමද? ඊළඟට කියනවා ඔන්න තව ස්විච් එකක් දීලා තියෙනවා. S5 O S6 කියන දෙන්නගෙන් එක්කෙනෙක් මෙතන තියෙන්නේ මේ. දෙන්නගෙන් එක්කෙනෙක් on වුණොත් එහෙම මෙන්න මේ L2 කියනක off වෙන්නත් ඕනේ. L3 කියනක off වෙන්නත් ඕනේ. එහෙනම් දෙන්නගෙන් එක්කෙනෙක් කියන්නේ මොන ස්විච් එක ප්‍රෙස් කරත් මෙන්න මේ පාත් එක බ්‍රේක් කරන්න ඕනේ. එහෙනම් අපිට කොහොමද දාන්න වෙන්නේ? අතක තියාගන්න. එහෙනම් දාන්න වෙන්නේ අනිවාර්යයෙන්ම CS. ඇයි? දැන් බලන්න මෙතන මේ S1 O S2 කියලා තියෙදි මෙතන පැරලල් දාලා තියෙනවා. හැබැයි මෙතන S3 and S4 ගෙන්
ඕෆ් කරද්දිත් පැරලල් දාලා තියෙනවා. ඇයි එහෙම උතන මතක තියාගන්න. මෙතන බලන්න මේ S1 O කියලා තියෙති මෙතනින් යන්නත් පුළුවන් සප්ලයි එක මෙතනින් යන්නත් පුළුවන් සප්ලයි එක. ප්‍රශ්නයක් නැහැ. දෙකෙන් මොකක් වුණත් ඔන්න වෙනවා. ඕෆ් කරද්දි මෙතනින් ඕෆ් වුණොත් මෙතනින් සප්ලයි එකක් යනවා. එහෙනම් දෙන්නම ඕෆ් වෙන අවස්ථාවකදී ඕෆ් කිරීමේදී මෙන්න මේ වගේ ඇන්ඩ් එකක් ඇන්ඩ් තියෙද්දි අනිවාර්යෙන්ම පැරලල්ව දාන්න ඕනේ. මෙතන තියෙන මොකද්ද? ඕෆ් වෙද්දි O තියෙන්නේ. එහෙනම් S5 S6 කියන දෙක ශ්‍රේණිගතව. එහෙම නැත්නම් සීරියස් විදිහට ඇඩ් කරන්න ඕනේ. හරි. එහෙනම් මොකද වෙන්නේ? S5 ඔන්න වුණොත් එහෙම දෙන්නගෙන් එක්කෙනෙක් උන්නකම් මෙයාගේ පාත් එක බ්‍රේක් වෙනවා. අවසානට කියන්නේ මොකද්ද? S7 and S8 කියන මෙන්න මේ ස්විච් දෙකම ඔන්න වෙන ගමන් L4 කියන කෝප් වෙනවා. ඒ කියන්නේ මෙන්න මේ දෙකම. එහෙනම් කොහොමද දාන්න වෙන්නේ? මෙන්න මේ විදිහට පැරලල්ව දාන්න වෙන්නේ නේ. හරි. එහෙනම් බලමු දැන් අපි මේක කොහොමද ඔන්න වෙන්නේ කියලා. ඔන්න මම S1 on කරා. මොකද වෙන්නේ? ප්‍රශ්නයක් නැහැ. මේ ෆ්ලෝ එකක් යනවා මෙතනනුත් යනවා මෙතනනුත් යනවා මෙන්න මෙතන එනවා. හරි. ඊට පස්සේ අපි මම S2 on කරනවා. ඒත් ප්‍රශ්නයක් නැහැ. දෙන්නගෙන් එක්කෙනෙක්ගේ වැඩේ වෙනවා. ඊට පස්සේ S3 on කරනවා. මොකද එන්නේ S3 on කරපු ගමන් මෙතනින් එනවා ෆ්ලෝ එකක්. මෙයා හරහා යන්න බෑ මෙයා on එකේ නෑ. මෙතනින් එන ෆ්ලෝ එක මෙයා බ්‍රේක් කරනවා. හැබැයි මෙයාට පාත් එකක් තියෙනවා මෙතනින් යනවා. ඒත් වෙනවා. එහෙනම් S4 on කරනවා. S4 on කරපු ගමන් මොකද වෙන්නේ? මෙතනින් එන ෆ්ලෝ එක මෙයා හරහා ගිහිල්ලා L2 එක on එකේ තියෙනවා. හැබැයි L1 ට සප්ලයි එකක් නෑ. මොකද මේ දෙන්නගෙම පාත් එක බ්‍රේක් කරලා තියෙනවා. මෙතන S3 S4 දෙන්නම on වෙලා තියෙන නිසා මෙතනින් ෆ්ලෝ එක යනවා. මෙහෙට ප්‍රශ්නකුත් නැහැ මෙහෙට ප්‍රශ්නකුත් නැහැ. ඔන්න දෙන්නම on එකේ තියෙනවා. ඊට පස්සේ මම S5 on කරනවා. S5 on කරුවා මොකද වෙන්නේ? මෙතනින් එන සප්ලයි එක මෙයාගෙන් බ්‍රේක් කරා. මෙතනින් එහාට යන්න විදියක් නැහැ. මෙයාගෙන් බ්‍රේක් කරා යන්න විදියක් නැහැ. එහෙනම් මගේ මේ ස්ටෙප් එකත් හරිනේ. එහෙනම් ඊළඟට S7 on කරනවා. sorry. මම S6 on කරනවා. ඒත් ප්‍රශ්නයක් නෑ. S7 on කරපු ගමන් මෙයාට මේ පැත්තෙන් පාත් එකක් තියෙනවා. S8 on කරපු ගමන් එහෙනම් හරි නේද මේක? හරි. අපි එහෙනම් තව පොඩි ක්වෙස්චන් එකක් ස්ටඩි කරමු. හරි. අපි ඊළඟ ටියුටෝරියල් එකේ තව ක්වෙස්චන් එකක් ස්ටඩි කරමු. ඉතින් කල්යනා හැමෝටම සුබ දවසක්. කරුණාකර මේ ඊළඟ ටියුටෝරියල් එක ලබා ගන්න. subscribe කරලා තියන්න. ස්තුතියි thank you.